Demonstrative pronouns. මොනවද මේ demonstrative pronoun කියලා කියන්නේ? ළඟ හෝ දුර තිබෙන දෙයක්, මිනිසුන්, සතුන් දැක්වීමට හෝ විශේෂ කර පෙන්වීමට යොදා ගන්නවා. ඒ වගේම මේ පාඩමේදී මිනිසුන් සහ දේවල් පිළිබඳව පැහැදිලි කළාට සතුන් පිළිබඳවත් ඒ වගේම කාලය පිළිබඳවත් යොදා ගන්නට පුළුවන් බව හොඳට මතක තියාගන්න. This is a cat, this is a dog, this morning, this evening මේ විදිහට සතුන් පිළිබඳවත් කාලය පිළිබඳවත් දැක්වීමට යොදා ගන්නට පුළුවන්. එහෙමනම් අපේ channel එක subscribe කරපු නැති අය subscribe කරගෙන අනිත් අයටත් බලන්න share කරන්න මතක් කරලා bell icon එකත් all දාගෙන පාඩමට යමු. Demonstrative pronouns. This, that, these, those. Near ළඟ ඇති අවස්ථාවල, not near ළඟ නොමැති අවස්ථාවල. ඒ වගේම singular plural යනුවෙන් කොටස් දෙකකට බෙදෙන බවත් හොඳට මතක තියාගන්න. අපි බලමු ළඟ ඇති අවස්ථාවල කොහොමද singular form එක use කරන්න කියලා. singular form එකේ this is my bag. මේ තියෙන්නේ මගේ bag එක. ළඟ නොමැති අවස්ථාවල එතෙන්ද භාවිතා කරන්න ඕන this වෙනුවට that is my bag. අර තියෙන්නේ මගේ bag එක. මේ තියෙන්නේ ළඟ ඇති අවස්ථාවලනේ. ළඟ නොමැති අවස්ථාවල අර තියෙන්නේ that is my bag. දැන් බලමු plural form එකේ දෙන ආකාරය. ළඟ ඇති අවස්ථාවල these යනුවෙන්ද ළඟ නොමැති අවස්ථාවල බහුවචන ස්වරූපයට those යනුවෙන්ද භාවිතා කරනවා. ළඟ ඇති අවස්ථාවලදී these are bags. මේ තියෙන්නේ අපේ bags. those are bags. අර තියෙන්නේ අපේ bags. මේ ආකාරයට ළඟ ඇති අවස්ථාවලත් ළඟ නොමැති අවස්ථාවලත් this, that, these, those භාවිතා කරන්න පුළුවන්. දැන් මේ විස්තර කරලා තියෙන එක හොඳට බලන්න. We use this or these with is, are to talk about things or people that are near us. අපිට මේ this සහ these භාවිතා කරන්න පුළුවන් is සහ are යන උපකාරක ක්‍රියාපද සමග මිනිසුන් පිළිබඳව, දේවල් පිළිබඳව ළඟ තියෙනවා නම්, ළඟ ඇතනම් ඒ සම්බන්ධව කතා කිරීමට යොදා ගන්න පුළුවන්. This is my phone. මේ තියෙන්නේ මගේ දුරකථනය. ළඟ ඇති දෙයක් සම්බන්ධව. මෙතන දෙයක් සම්බන්ධව භාවිතා කළා. These are my friends. මේ ඉන්නේ මගේ යහළුවෝ. අන්න මිනිසුන් සම්බන්ධව කතා කරද්දිත් යොදා ගන්න පුළුවන්. ළඟ ඇතනම් these භාවිතා කරන්න පුළුවන්. ඒකත් හොඳට මතක තියාගන්න. Next one, we can use a short form with that. මේ that සමග short form එක භාවිතා කරන්න පුළුවන්. කොහොමද භාවිතා කරන්නේ? That's my dictionary. ඒ තියෙන්නේ අර තියෙන්නේ මගේ dictionary. මෙතන that is කියන එක, that is කියන එක තමයි that's කියලා භාවිතා වුනේ. මේක තමයි short form එක. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න දැන් that කියන එක pronoun එක that's කියලා short form විදිහට භාවිතා කළාට we use the full form with this, these and those. This, these සහ those සමග භාවිතා කරන්නේ අපි මොකද්ද? full form එක. මතක තියාගන්න. මේක short form විදිහට භාවිතා කරන්න බෑ. This is Raja's bicycle. අන්න මේ තියෙන්නේ රාජාගේ බයිසිකලය. මෙතන this is යනුවෙන් full form එකම යොදලා තියෙනවා. දැන් බලන්න මේ this is මෙහෙම short කරන්න බෑ කියලා මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම තමයි these are Raja's books. මේ තියෙන්නේ රාජාගේ පොත්. ඒකත් these are කියන එක short form එකක් විදියට ලියන්න බෑ. ඒකත් මෙතන පෙන්නලා තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න. ඒ වගේම මතක තියාගන්න මේක උච්චාරණය කරද්දි කඩලා උච්චාරණය කරන්න එපා. ඒ කියන්නේ දැන් that is කියද්දි that is කියන්න ඕනේ නැහැ. that is. This is කියද්දි this is කියන්න ඕනේ නැහැ. this is. ඒ වගේම these are කියද්දි these are එහෙම කියන්න ඕනේ නැහැ. these are. those are those are. those are කියන එක short form එකක් විදියට ලියන්න බෑ. නමුත් අපිට those are කියලා pronounce කරන්න පුළුවන්. We use that or those with is, are to talk about things or people that aren't near us. අපි භාවිතා කරනවා මේ that සහ those යන demonstrative pronouns
is සහ are සමග භාවිතා කරන්න පුළුවන් අපි ළඟ නැත්නම් මිනිස්සුන්ට භාවිතා කරන්න පුළුවන් දේවල් වලට භාවිතා කරන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක භාවිතා කරන්න කියලා. That's a bicycle. අර තියෙන්නේ ඇයගේ බයිසිකලය. අන්න. ඈත තියෙන දෙයක්, ළඟ නොමැති දෙයක්. Those are her shoes. ඒවා ඇයගේ සපත්තු. නැත්නම් අර තියෙන්නේ ඇයගේ සපත්තු. We use this so that when we talk about singular noun and uncountable nouns. ගණන් කළ නොහැකි නාමපද සහ ඒකවචන නාමපද සමග අපි මේ that සහ this භාවිතා කරනවා. අපි බලමු කොහොමද ඒක භාවිතා කරන්න කියලා. This is your hat. අර තියෙන්නේ ඔයාගේ තොප්පිය. එතන singular නාමපදයක් විදිහට භාවිතා කරනවා. This is great music. එය අනර්ග සංගීතයක්. මෙතන music කියන එක uncountable noun විදිහට යෙදিলা තියෙනවා. music word එක plural form එකේ singular form එකේ දෙකේම යොදන්න පුළුවන්. දැන් විවිධ music වර්ග තියෙනවා නම් ඒක plural form එකේ වැටෙනවා. ඒ වගේම එකම music වර්ගේ මොනතරම් දිගට කරත් ඒක වැටෙන්නේ singular form එකේ. That's my car. ඒ මගේ කාර් එක. අර තියෙන්නේ මගේ කාර් එක. දැන් මෙතන singular form එකේ වැටලා තියෙනවා. ඒ වගේම ළඟ නොමැති අවස්ථාවක් නිසා that භාවිතා කරලා තියෙනවා. We use these or those when we talk about plural nouns. බහුවචන නාමපද පිළිබඳව කතා කරද්දී අපි these සහ those භාවිතා කරනවා. These are my books. මේ තියෙන්නේ මගේ පොත්. මෙතන ළඟ තියෙන දේවල් පිළිබඳව. Those are her sweets. ඒවා ඇයගේ රස කැවිලි. නැත්නම් අර තියෙන්නේ ඇයගේ රස කැවිලි. මෙතන ළඟ නොමැති අවස්ථාවක් බහුවචන ස්වරූපයෙන් භාවිතා කරනවා. We can use this that to introduce people. අන්න. කෙනෙකු හඳුන්වා දීමට මේ this that භාවිතා කරන්න පුළුවන් කියලා කියනවා. Hi Raja, this is my friend Suresh. කොහොමද රාජා? මේ ඉන්නේ මගේ යහළුවා සුරේෂ්. ළඟ ඉන්න යහළුවව හඳුන්වලා දුන්නා. Who's that? Who is that කියන එක. අර ඉන්නේ කවුද? That සරණි. අර ඉන්නේ සරණි. Who is that? short කරා who's that උනා. That is short කරා that's උනා. That සරණි. ඒ ඉන්නේ සරණි. මෙතන ළඟ නොමැති කෙනෙක් පිළිබඳව. ඉතින් මෙන්න මේ විදිහට කෙනෙකු හඳුන්වලා දෙන්නත් මේ this සහ that භාවිතා කරන්න පුළුවන්. We can use this, that, these or those in WH questions to ask about people or things. We can reply with it or they. අපිට භාවිතා කරන්න පුළුවන් මේ this, that, these, those යන demonstrative pronouns WH ඒ කියන්නේ what, whose මෙන්න මේ වගේ ප්‍රශ්න ඇසීමේ සඳහාම භාවිතා කරන මේ WH යන වචන ප්‍රශ්න ඇසීමේ වචන සමග මිනිසුන් පිළිබඳව හෝ දේවල් පිළිබඳව යමක් ඇසීමට. ඒ වගේම අපිට පිළිතුරු දෙන්නත් පුළුවන් it හෝ they භාවිතා කරලා. it හෝ they යන මේ සර්වනාම පද භාවිතා කරලා පිළිතුරු දෙන්න පුළුවන්. අපි බලමු දැන් මේවා කොහොමද යෙදෙන්නේ කියලා. what's that? what is that කියන එක ෂෝට් කරලා. what කියන එක WH වලින් හැදිලා තියෙන නිසා මෙතන WH questions කියලා කියනවා. මේ වචනවලට WH මුල් වෙලා හැදිලා තියෙන නිසා. අර මොකද්ද? It's a present for Raja. ඒක රාජාට තෑග්ගක්. අන්න it යොදාගෙන පිළිතුරු දුන්නා. What's this in English? ඉංග්‍රීසියෙන් මේ මොකද්ද? ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් මේකට මොකද්ද කියන්නේ? It's a bag. ඒක බෑග් එකක්. අන්න WH යොදාගෙන ප්‍රශ්නය ඇහුවා. උත්තර දුන්නා it යොදාගෙන. What are those in English? ඉංග්‍රීසියෙන් ඒවට මොකද්ද කියන්නේ? ඉංග්‍රීසියෙන් ඒවා මොනවද? අන්න බහුවචන ස්වරූපයෙන් what are those? ඒවා මොනවද? They are pens. ඒවා pen. බහුවචනෙන් උත්තර දුන්නා they භාවිතා කරලා. Who's that? Who is that? short කරලා who's that? who කියන එකත් WH වලින් හැදිලා තියෙන්නේ. ඒ කවුද?
That's my friend Ramesh. ඒ ඉන්නේ මගේ යහළුවා රමේෂ්. that භාවිතා කරලම පිළිතුරු දුන්නා. ඒක වචන ස්වරූපයෙන් ප්‍රශ්නය ඇහුවා. ඒක වචන ස්වරූපයෙන් උත්තර දුන්නා. දැන් පැහැදිලි කියලා මම හිතනවා. මම ළඟදිම ඔයගොල්ලන්ට තවත් pronoun පාඩමක් අරගෙන එනවා. මේ pronoun පාඩම් කම්මැලි නොවි උනන්දුවෙන් ඉගෙන ගන්න. උනන්දුවෙන් ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් මතක් කරලා පහළ තියෙන subscribe button එක press කරලා අපිව subscribe කරන්න. ඒ වගේම අනිත් අයටත් බලන්න මතක් කරලා share කරන්න. bell icon එකත් මතක් කරලා all දාගන්න. එහෙමනම් see you in the next video.